Hi guys, සාදරයෙන් අදත් ඔයාලා පිළිගන්නවා knowledge with praneeth YouTube channel එකට. ඉතින් අදත් ගෙනාව අලුත් වීඩියෝ එකක්. ඉතින් අද ගෙනාව නම් photo editing tutorial එකක් නෙවෙයි. මොකද කිව්වොත් අදයි ධම්මගේ channel එකේ අලුත් playlist එකක් පටන් ගන්නවා. ඒ මොකක්ද කිව්වත් ඔයාලගේ smartphone එකේ විවිධ ප්‍රශ්න එනවා. ඉතින් ඒකට මම දන්න solution ටික මම ඔයාලට මේ playlist එක හරහා ගේනවා. ඉතින් ඒකේ පළවෙනි වීඩියෝ එක විදිහට අදම ගෙනල්ලා තියෙන්නේ අපේ ස්මාර්ට්ෆෝන් එක ගොඩක් වෙලාවට ස්ලෝ වෙනවා. ඉතින් ඒකට මම දන්න හොඳම සොලියුෂන් එකක් අද මම මේ වීඩියෝ එකෙන් කියලා දෙනවා. ඉතින් ඒ වගේම අපේ ගේම්ස් ප්ලේ කරන කට්ටිය ඉන්නවා. ඒ කියන්නේ Free Fire, COD වගේ ගේම්ස් ප්ලේ කරනකොට අපේ ෆෝන් එක ගොඩක්ම ලැග් වෙනවා. ඉතින් ඒකටත් පොඩි සොලියුෂන් එකක් මම මේ වීඩියෝ එකෙන් මට කියලා දෙනවා. ඒ නිසා වීඩියෝ එක ස්කිප් නොකර බලන්න. හරින වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. හරි ඉතින් ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ setting වලට යන්න. ඊට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ පල්ලෙහාට යද්දි මෙතන ඇති system කියලා. ඉතින් සමහරුන්ගේ නම් කෙලින්ම about phone කියලා ඇති. ඊට පස්සේ මම මෙතනින් about phone කියන එකට යනවා. ඊට පස්සේ එතනින් ඔයාලා හොයාගන්න ඕනේ මේ build number කියන option එක. ඊට පස්සේ ඔයාලා ඒක 7 පාරක් මේ විදිහට touch කරගන්න. ඉතින් මගේ මෙතනින් එනවා you are already a developer කියලා. ඒ කියන්නේ මම මේක කලින් ඕපන් කරලා තියෙන නිසා තමයි මේ විදිහට එන්නේ. ඊට පස්සේ ඔයාලා එතනින් බැක් වුණා මේ විදිහට develop option කියලා option එකක් ඇවිත් තියෙනවා පෙන්නයි. ඊට පස්සේ ඔයාලා ඒක ඇතුළට ගිහිල්ලා මේ විදිහට පහළට එන්න. ඊට පස්සේ ඔයාලා මම මේ පෙන්නන setting තුනේ animation off කියන තැනට ටික් එක දාගන්න. ඉතින් මේකිනුත් අපේ ෆෝන් එක slow වෙන එක තරමක් දුරට අඩු කරගන්න පුළුවන්. හරි දැන් මම කියලා දෙන්නම් අපේ ගේම්ස් ප්ලේ කරන කට්ටියට වැදගත් වෙන දේ. ඉතින් ඒකටත් ඔයාලා මුලින්ම ඔයාලගේ ෆෝන් එකේ setting වලට ගිහින් අපි දැන් ඕපන් කරගත්ත developer option කියන setting එකට යන්න. එතනින් ඔයාලා 4xms AA කියන setting එක හොයාගන්න. ඊට පස්සේ ඔයාලා එතනින් මේ විදිහට ටික් එක දාගන්න. ඉතින් මේ ක්‍රමෙනුත් අපිට අපේ ෆෝන් එක ගේම් ප්ලේ කරද්දී ලැග් වෙන එක තරමක් දුරට අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් කියලා හිතුණා නම් අනිවාර්යෙන්ම මගේ channel එක subscribe කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.